ධර්ම දේශනාව අද දින ධර්ම දේශනාව පවත්වනු ලබන්නේ කෑගල්ල පුස්සැල්ල ශ්‍රී පුණ්‍යෝදයහාරාමාධිපති පූජ්‍යපාද බෙලිගල මීමුරේ ධම්මවංශ ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ. समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्ग मोक्षदं धम्मස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා ධම්මස්සවන කාලෝ අයං භදංතා නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්සේ ඥානතෝ හං භික්ඛවේ පස්සතෝ ආසවානං කයං වදාමි නෝ අජානතෝ නෝ අපස්සතෝති. සදහවතුනි, අප මෙම ධර්ම දේශනා මගින් මානව සමාජයට, මිනිස් වර්ගයාට දුකින් මිදීම හොයන අයට, මෙලොවදීම මේ මොහොතේදීම දුකක් නැතුව ජීවත් වෙන්න හොයන අයට ඒ ළඟා කරගන්නේ කෙසේද යන කාරණාව බුදුරජාණන් වහන්සේ වදාළ සූත්‍ර දේශනා ආශ්‍රයෙන් පැහැදිලි කරමින් සිටින ධර්ම දේශනා මාලාවකුයි මේ. යනු මේ වකවානුව බෞද්ධ පින්නතුන් වඩාත් ශ්‍රී ලංකා වාසීන් ආගමික කටයුතු වලට, දාන ආදී කටයුතු වලට, දන්සල් ආදී කටයුතු වලට, වන්දනා ආදී කටයුතු වල නිරත වෙලා ඉන්න වකවානුවක් වශයෙන් තමයි අපිට පෙනෙන්නේ. ධර්මයට ලැබි පිරිස්, ධර්මයේ හොයන පිරිස්, ධර්මයේ හරිය හොයන පිරිස් දෙවෙන පුරාම නොමැතිවා නොවේ. එයාට යම් යම් තැන්වලට ගිහින් යම් යම් දේවල් අසා දැනගත්තම තවත් යම් යම් ගැටලු තිබෙනවා. ඒ වගේ මේ දැනුවත් වීම වල කිසියම් ඌනතාව පවතින බව ඔවුන් සමග කතා බහ කිරීමේදී අපට දැනගන්නට ලැබෙන කාරණයක්. මෙන්න මේ නිසා තමයි මට මේ කාරණාවලට තවත් පිළිතුරක් සැපයීමට ඉඩකඩක් ලබා ගන්න පිණිස කුද්දක නිකායේ ඉතිඋත්තක පාළියේ තිබෙන ආසවක්ඛය නම් වූ සූත්‍රය අද ධර්ම දේශනාවට පාදක කරගන්න කල්පනා කළේ. එහෙම කරන්නට හේතුවක් තිබෙනවා. අපට හමු වෙන අයගෙන් අහුවොත් එහෙම මේ මොකටද භාවනා කරන්න කියලා ඒ දෙන උත්තර 99%ක්ම මූලික අරමුණෙන් පරිබාහිරයි. ඒ නිසා භාවනා කරන්නේ මොකටද, භාවනා කරන්නේ කොහොමද කියන එක කියලා දෙන්න වෙනවා. දැන යන ගමනනේ කතරගම කියන්නේ. නොදැන යන ගම අතරමඟ කියලා කියනවා. කවුරුවත් කිව්ව පමණින් නැත්තම් සරල අරමුණක් මුදුන්පත් පත් කර ගැනීමේ අරමුණෙන් මේ වගේ දේවල් වලට යෙදුනට එය බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයෙකුගෙන් බලාපොරොත්තු වන දේ බවට පත් වෙන්නේ නැහැ. ඒ බලාපොරොත්තු වන තැනට යන්න පුළුවන් වන්නේත් නැහැ. අප ඒ නිසා මේ කතා කරන්න සූදානම් වෙන්නේ ඇත්තටම භාවනා කරන්නේ කොහොමද, භාවනා කරන්නේ මොකටද කියන එක පෙන්වන්න. එහිදී අපි මෙන්න මේ වගේ කරුණක් දෙකක් තේරුම් ගන්න වෙනවා. ඇතැමෙක් සමහර විට ඔය අපිට සමාජයේ සුලභ ගණයේ දකින්නට ලැබෙන ආනාපාන සතිය, බුදු ගුණය, මෛත්‍රී භාවනාව වගේ මේ වගේ යම් දෙයක් සිතට අරගෙන මෙනෙහි කිරීමක් පුරුදු කරන් තිබෙනවා. මේවා අයිති වෙන්නේ සමතේට. බුදු ගුණ ගැන කීවා වුණත්, බුදු ගුණ මෙනෙහි කළා වුණත්, මොනවා වුණත් ඒවා අයිති වෙන්නේ සමතේට. එහෙම කරන අය තමන්ගේ සිත පිළිබඳව, තමන්ගේ සිතට එන අරමුණු පිළිබඳව, තමන්ගේ සිතට එන ස්වාභාවික අරමුණු වලට මුහුණ දීමේ අවශ්‍යතාවය පිළිබඳව
වටහාගෙන නැහැ. ඒ නිසා Taman ප්‍රිය කරන වෙනත් අරමුණක් හිතෙහි දියුණු කර ගැනීම තුළ ඔවුන්ට දැනෙන කරුණක් තමයි Taman විසිතේ තියෙන දුක්ඛ සහගත බව දැන් නැහැ කියන එක. දැන් බුද්ධානුස්සතියෙන් හෝ ආනාපාන සතියෙන් කිසියම් සතියකින්, ඒ කියන්නේ සිහියකින් අරමුණ එක අරමුණක් ඔස්සේ යනකොට ඒ අරමුණම නැවත නැවත ඇති වෙනව නැති වෙනව තියෙනව නෙවෙයි, වෙනත් අරමුණ වලට එන්නට ඉඩ නැති නිසා ඔබේ සිත අර වෙනත් අරමුණු වලින් ඔබේ සිතේ ඇති වෙන කැළඹීම ඇති කරන්නේ නැති එක තමයි ඕන් දකින්න මේ තැන්පත් වීම. නමුත් මේ වෙනත් අරමුණු එන්න තියෙන හේතු නැති වෙලාවත්, තණ්හාව නැති වෙලාවත්, සත්‍ය අවබෝධ වෙලාවත් නෙවෙයි. ඒවට එන්න ඉඩ නැති නිසා මේ අරමුණ හිතරම් බරපතල ගැටෙන්න හේතුවක් නැති නිසා තමයි ඒ සංසම් බව. ඒ නිසා ඇතැම්මු කියන්නේ සිත එකඟ කරගන්න භාවනා කරනවායි කියලා. මා දන්නා පමණට නම් මේ සිත එකඟ වෙන තවත් අවස්ථා තියෙනවා. දැන් බලන්න ඔබ වඩාත් ප්‍රිය කරන නාට්‍යයක් හෝ චිත්‍රපටයකට අවධානය යොමු කරන්න. ඔබට වටපිටේ සුළං අමන හැටි, අම්මා තාත්තා කතා කරන හැටි වෙනස් සද්ද මොකවත් ඇහෙනවා. ඔබ එතෙන්ට එකඟයිනේ. ඇතැමුන් කල්පනා කරන ලබන කරුණක් තමයි ධර්මස්සවනේ පහසු කිරීම සඳහා හොඳින් සිත එකඟ කරගන්න මේ භාවනා කරනවා කියන එක. මේ පිළිතුරත් මම දකින්නේ ප්‍රමාණවත් සාක්ෂි සහිත පිළිතුරක් හැටියට නෙවෙයි. අපේ අවබෝධය හැටියට. මොකද මනවින් ධර්ම දේශනා කරන දේශකයන් වහන්සේ කෙනෙක් ඉදිරියේ වාඩි වුණාම බණ ධහමට අවධානය යොමු වීමේ ප්‍රතිඵලයක් වශයෙන් සිත එකඟ වෙනවා ඇරුණාම කල්තියා එකඟ කරන බණ අහනවා කියන එකේ තේරුමක් නැහැ. ඒක අපි හොඳට දන්නවා. බණ අහලත් දන්නවා, බණ කියලත් අපි දන්නවා. ඕනෑම අවුල් මනසක් ඇති පුද්ගලයෙක්, ඕනෑම කැළවිල්ලක් ඇති පුද්ගලයෙකුගේ සිත ඒකට අවධානය යොමු වුණා නම් ඊට පස්සේ එකඟ වෙනවා. භාවනා කරනවා කියන එකේ අරමුණු වෙනත් ආගම්වල වෙනත් විදිහට ඇති. බුදුදහමෙත් සමතේ කියන එකේ වෙනත් විදිහකට ඇති. ඒවා කෙටි කාලීන බලාපොරොත්තු ඉටුවීමක්, කෙටි කාලීන ප්‍රතිඵල සාක්ෂාත් වීමක්, බලාපොරොත්තු වෙන ගැඹුරු ප්‍රතිඵලයේ සාක්ෂාත් කරගන්නට ඒවයින් පුළුවන්කමක් නැහැ. ඒ වගේම එහෙම අප මෙතෙන්ට ගන්නවා යම්කිසි විශේෂ වචනයක්. මේ බුදුසමේ භාවනාව ධර්මයේ මූලික කොටගෙන යන දෙයක්, අවබෝධයේ මූලික කොටගෙන යන දෙයක්. බුදුන් වහන්සේට හමු වූ ආලාර කාලාම උද්දකරාම පුත්‍රෝ භග්වැනි අය මොනවද ලබා සිටියේ කියලා ඔබ ආසා ඇති. ඒක මම මෙතන විස්තර කරන්නේ නැත්තේ කාලය ඉතුරු කර ගන්න ඕන නිසා. නමුත් ඒ ගියේ මගේ ඔවුන්ට ධර්මයේ පිළිබඳ අවබෝධයක් තිබුණේ නැහැ. ඔවුන් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ නොවේ ගියේ, ඔවුන් ත්‍රිලක්ෂණයේ තේරුම් අරගෙන නොවේ ගියේ, ඔවුන් විදර්ශනා මගක නොවේ ගියේ. එතකොට ඒ මගේ ගියාම සිදුවෙන දේ තමයි දුක්වලට හේතුව සැඟවී යනවා. හොයන්න බැරි තරමට. අන්න ඒකයි වෙන්නේ. යටපත් වී යනවා. ඒ යටපත් වී ගියාපුවාම වැරදි අවබෝධයක් ලැබෙනවා වුන් දුකින් මිදෙලයි කියලා. ඒ නිසා රූපී ධානලාභීහු පමණක් නෙවෙයි අරූපී ධානලාභීහුද නිවුනාය වශයෙන් තමයි ඔවුන් සැලකුවේ. බුදුන් වහන්සේ සල්ලේක සූත්‍රයේ දේශනා කරලා තියෙන්නේ මේ දෙකටම දිට්ඨ ධම්ම සුඛ විහරණය සහ සාන්ත විහරණය ඇරුණාම උන්වහන්සේගේ වචනෙන් සඳහන් කරන සල්ලේක හේවත් සංසිඳීමේ විහරණය නොවේ කියලා. මේ නිසා අපි මේ භාවනා කරන්නේ මොකටද කියන එක දැනගෙන කරන්න ඕන. මෙතනදී තේරුම් ගන්න ඕන කරුණු කීපයක් තිබෙනවා. අපි අහලා තියෙන සූත්‍රයක් තමයි උබත් අසායති සමහර සබ්බාසව කියන එක. සබ්බ ආසව කියන්නේ සියලු කෙලෙස් කියන එක. ඒ ක්ලේශයන් ප්‍රහීන වෙන්න ඕන, දුකින් අත මිදෙන්න. ක්ලේශයන් කියලා කියන්නේ සත්‍ය දේවල් හෝ නිත්‍ය දේවල් නෙවෙයි, අප විසින් අප තුල රෝපණය කරගත් පෞද්ගලිකව අපට අයිති මෝඩකම් ටිකක්. එහෙමයි මට කියන්න පුළුවන් තියෙන්නේ. ඒ මෝඩකම් ටික අප ඇතුළට රිංගාගෙන අපට වද දෙනවා, දුක් දෙනවා. මේ මෝඩකම් ටික අයින් කරගන්න ඒවා මෝඩකම් බව අවබෝධ කරගන්න වෙනවා. සබ්බාසව සූත්‍රයේ සඳහා ක්‍රමෝපායන් කීපයක් පෙන්නනවා. නමුත් අපි මෙතන ගන්න හදන්නේ භාවනා කියන නිසා අර ඔක්කොම ගන්නෙ නැහැ. ඒක සබ්බාසව සූත්‍රයේදී වෙන දවසක ගන්න පුළුවන්කමක් තියෙනවා. නමුත් එහිත් සඳහන් කරනවා මේ සෝවාන් වීම තුළින්. ඒ කතාවේ පෙන්වන්නේ සෝවාන් වීම තුළින් කියන එකෙන් භාවනා කිරීමෙන් කියන එක නෙමෙයි. එතකොට අවබෝධයක් ලබා ගැනීම ධර්මස්සවණේ කොට. ඒ නිසා අපි මේ භාවනාවෙන් කෙරෙන්න ඕන කාරණය තමයි
ආසව ක්ෂය වීම. ආසව කියන්නේ සසර නැවත උපතට ඇද දමන බැඳ දමන හේතු. අප විසින් නොදන්නා කාලයේදී ඉතුරු කරගත්ත මුලාවන් ටික. තණ්හා අනුසය කියලා අපි කියනවා. එතකොට මේ හේතු සැඟවුනේ කොහොමද? දන්නේ නැහැ අපි. දැන් දැනගන්නට ඕන. ඒ හේතු ඉවත් කරලා ඒවා ශූන්‍ය කරන්නේ කොහොමද? ඔය දැනගන්න වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ සූත්‍ර දේශනාවේදී පැහැදිලි කරලා තිබෙන්නේ ඥානතෝ අහං වික්කවේ පස්සතෝ. එකෙන් කියන්නේ මොකද්ද? දන්නා මහණෙනි මම දන්නා කෙනාටද දක්නා කෙනාටද ආසවානං කයං වදාමි. නෝ අජානතෝ නෝ අපස්සතෝ. නොදන්නා කෙනාට හෝ නොදක්නා කෙනාට නෙවෙයි. අන්න මේ නොදන්නා කෙනෙක් වෙලා නොදක්නා කෙනෙක් වෙලා ඉඳගෙන ඔබ භාවනා කරන්න උත්සාහ කරන්න එපා. දුකින් අත මිදෙන අරමුණින්. ඉස්සෙල්ලා දන්නා කෙනෙක් බවට දක්නා කෙනෙක් බවට පත් වෙන්න වෙනවා. මේ බුද්ධ නිර්දේශය අපි කතා කරන්නේ. අපට හමු වෙන බොහෝ දෙනෙක් සමහර අය කිසිදු ආකාරයක ධර්ම ශ්‍රවණයක් කරලා නැති. ශ්‍රවණය කළත් ඒවා කණෙන් මේ කණෙන් අර එහෙ කණෙන් පිට කරලා තියෙන කිසිදු දෙයක් වටහාගෙන නැති අය. මේ අය වාඩි වෙලා ඉන්න එක හරි අස්පියානි ඉන්න එක හරි උස්ම පාර දිහා බලන් ඉන්න එක හරි බුදු ගුණයක් මෙනෙහි කරන එක හරි ඒ වගේ දෙයක් බුදුන් වහන්සේ වදාළ සසර දුකින් අත මිදෙන භාවනාවේ කියලා හිතනවා නම් වැරදි. කෙටි කාලිනව සිත තැන්පත් කර ගැනීම සඳහා ඒ ආගමෙන් ආගමට අපේ ධර්ම තුලත් සමත මාර්ගයේ වශයෙන් භාවනා දෙකක් තියෙනවා කියලා නිර්දේශ කරලා මේක පැහැදිලි කරනු ලබනවා 40 කර්මස්ථානයක් වශයෙන්. ඒ 40 කර්මස්ථානය තුලින්ම සිදුවන්නේ මතක තියාගන්න එක දෙයක්. ඒ චරිතයන්ට අනුව ගත්තට වෙනස් කරලා ඒ 40න්ම සිදුවෙන්නේ තමා සංගවන එක. තමාට එන්ට ඉඩ නොදී තමා පිළිබඳ අවබෝධය ලබා ගන්නට නොදී වෙනත් මගකින් යන එක. යම්කිසි කෙනෙක් ධර්මයේ වැටහෙන්න පෙර ටික දුරක් එහෙම කරලා තිබුණාට කාර්යයක් නැහැ පුරුද්දක් වශයෙන්. මොකද මේ පුරුද්ද කියන්නේ මම මේකයි එතන. ඔහුට වැටහෙනවා මේ එකක් අරන් මහන්සි වුණොත් එහෙම ඒ එක සිතේ තියෙන විට දුකක් කරදරයක් නැහැ. එහෙමනම් මේ සිතට ආවම නේද දුක් කරදර. ලෝභ දේශ මොහ අරමුණු සිතට ආවොත් තමයි ඒවැ කරදර ආවේ නැත්නම් කරදරයක් නැහැ කියලා මේ කියන අවබෝධය මෙතනින් ලබන්න පුළුවන්. නමුත් ඒවා එකක් තියාගෙන මේ ලෝභ දේශ මොහ අරමුණු සිතට නෑවිදින් තියාගන්න බෑ. අඩු වශයෙන් එහෙම පුළුවන්කමක් තියෙන වනාන්තරගත වී වෙනම ජීවිතයක් ගත කරන අයට. නමුත් අපි මේ කතා කරන්නේ ඒ අය සඳහා නිර්දේශිත ධමයක් නෙමෙයි සකල ලෝක වාසී මිනිසුන් සඳහා. දුකින් අතමෙදී ජීවත් වීමට කැමති මිනිසුන් සඳහා. ඒ මිනිසුන් වහම සමාජයේ වාසය කරන පිරිසක්. ඒ සමාජයේ වාසය කරන පිරිසට දිනක නිින්ද හැරෙන විට තවත් බොහෝ කාර්යය තියෙනවා. ඒ කාර්යයත් එක්කලා වනාන්තරගත වූ වංශේ ඒ කර්මුණක ඉන්නට පුළුවන් කමක් නැහැ. ඒ කාර්යයන් සමගම කරන්න පුළුවන් දෙයක් බවට පත් වෙන්නට වෙනවා. ඒකයි බුදුන් වහන්සේගේ මේ ඉගැන්වීම පෙන්වලා තියෙන්නේ මෙන්න මේ දන්න කෙනාට සහ දක්නා කෙනාට තමයි උන්වහන්සේ මේ භාවනාව කියන කොටස වදාළේ. මොනවා දන්න කෙනාටද කියන එක ඊට පස්සේ පැහැදිලි කරනවා. ඊට ඉස්සර වෙලා අපි ගන්න වෙනවා නොදන්නා කෙනාටත් නොදක්නා කෙනාටත් මේක කියන්නේ නැහැ. මෙතනදී මම ඔබට පෙර ධර්මදේශනාවක කතාවක් පෙන්නනවා. ඒ අප හැමෝම කළ යුත්තේ එක දෙයක් කියන එක ඔප්පු කරන්න. දැන් බුදුරජාණන් වහන්සේගෙන් ධර්මය ශ්‍රවණය කරලා විවේක සෙනසුන් බලාන ගිය පිරිසක් අම්මා කෙනෙකුට හමු වෙලා උන්වහන්සේලාට නාතෙන් සලසා දෙනවා. උන්වහන්සේලා ඒ හදා දුන්න නාතෙන් වලට ගොස් අපේ අම්මා නෙමෙයි මේ අපිට මේක හදා දුන්නේ අපි අප්‍රමාද වෙමුයි කියලා තම තමන් එකට එකතු වෙලා 30 දෙනා වහන්සේ එකට භාවනා කළ බවක් නෙමෙයි පෙන්වන්නේ තනි තනිව භාවනා කළ බවක්. අම්මට ඕනේ වෙනවා උන්වහන්සේලා මොකද කරන්නේ කියලා දැනගන්න. ආපහු ආ වෙලාවට වසලා වහලා තම සෙනසුන කැපකරුලා ගෙන්නගෙන අගයන් අහලා බලපුවාම උන්වහන්සේලා ගෙන්න ගන්න විදිය දැනගන්න ලැබෙනවා. ඒ වැඩම කරවාගෙන උන්වහන්සේලාට ගිලන්පස පිළිගන්නවා ප්‍රශ්න කිරීමේදී එළි වුණ රහසක් තියෙනවා. ඔබ වහන්සේලා තැන් වලට වෙලා මොකද කරන්නේ කියලා ඇහුවම උන්වහන්සේලා ලබා දුන්න පිළිතුරේ නෑ මම ආනාපාන සතිය වඩනවා මම ඉරියව් පතන වඩනවා මම බුද්ධානුස්සති භාවනාව වඩනවා මම පිළිකුල් භාවනාව වඩනවා මම පඨවි කසිනේ වඩනවා ආදී වශයෙන් මෙහෙම කිව් බවට සඳහන් නැහැ.
හැමදෙනාම පැහැදිලි කරන්නේ කොහොමද? අපි මහානකම් කරනවා. මොකද්ද මහානකම් කරනවා කියන්නේ? තිලකුණු වඩනවා. ඔන්න ඔය දන්නාට හා දක්නාට බුදුන් වහන්සේ ආසවානං කයං වදාමි කියලා කියන්නේ ඔන්න ඔය තිලකුණු වඩනවා කියන එකටයි. තේරුම් ගන්න. ඒ අය උන්වහන්සේලා එක දන්නා අය සහ දක්නා අය. ඒ අයට මේක තම තමන් වෙනම කරගන්න ඕනේ. ඒරුණාම හවුලේ කරන්න පුළුවන් කමකුත් නැහැ. ඒ අය කරමින් හිටියේ ඒක. පමණක් නෙවෙයි ඒ කතාවේ ඉතිරි කොටසෙදි පෙන්වනු ලබනවා උන්වහන්සේලාගෙන් ඉගෙනගෙන ඒමව ගමට ගොස් ගෙදර වැඩ කරමිනුත් කලේ ඒක කියන එක. මේ අධෛර්ය සම්පන්න වෙන අයට මම මේ ධෛර්යමත් කිරීම කරන්නේ. ඇතමුන් කල්පනා කරනවා ඒක මහාන වුණාන් පස්සේ කරන්න පුළුවන් දෙයක්. වනාන්තරගත වුණාම කරන්න ඕන දෙයක්. එහෙම නැත්නම් වෙන වෙලා කරන්න ඕන දෙයක්. මේවට පදනමක් නෑ. මේවා අනවබෝධයෙන් කියන කාරණාම. අවබෝධ කරගන්න එකනේ බුදුන් වහන්සේ මේ වදාලේ ඥානතෝ පස්සතෝ. දැන් අපි කල්පනා කරන්න ඕන මොනවද එහෙනම් මේ දන්නේ සහ දැකගන්නේ කියන එක. දෙවන ඡේදයට ගියාම අපට හොයාගන්න පුළුවන් මේක. කිංචි බික්කවේ ඥානතෝ කිං පස්සතෝ ආසවානං කයං හෝති. මොනව දන්න කෙනාටද මොනව දකින්න කෙනාටද මේ ආශ්‍රයන්ගේ ඡේවීම වන්නේ කියන එක ඊළඟ ප්‍රශ්නේ උන්වහන්සේ ඉදිරිපත් කරනවා. උන්වහන්සේකට පැහැදිලි කරව දාරනවා. ඉදන් දුක්ඛන්ති බික්කවේ ඥානතෝ පස්සතෝ ආසවානං කයං හෝති. ඔන්න පළවෙනි ක්‍රමය. මෙය දුකයයි දන්න කෙනාට දකින කෙනාට තමයි මේ ආශ්‍රය ශේවීමට යන්න පුළුවන් කමක් තිබෙන්නේ. දුකයයි කුමක්ද මෙය? මෙය දුකයයි. මෙය අනු කුමක්ද? අන්න අධ්‍යාහාරයෙන් නැත්නම් වෙනත් තැනකින් අපිට ගන්න වෙනවා මෙය කියලා වදාලේ කුමක්ද කියන එක. එතකොට දුක්ඛ සත්‍ය විග්‍රහයේදී අවසන් වචනේ තියෙනවා මෙය කුමක්ද? සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛ. එතකොට පංච උපාදානස්කන්ධයයි දුක්ඛ නැත්තම් දුක කියලා දැනගන්නට වෙනවා. දැනගන්නට වෙනවයි කියලා කියන්නේ පාසල් අධ්‍යාපනයේ හෝ දහම් පාසල් අධ්‍යාපනයේ පාඩම් කරගන්නවට නම් නොවේ. ඊට වඩා ගැඹුරු කරුණක් දැනගන්නවා කියන එකේ තේරුම. ඒකට එහෙමනම් අපිට මේ පංච උපාදානස්කන්ධය කියන්නේ මොකක්ද කියලා දැනගන්න වෙනවා. පංච උපාදානස්කන්ධය හටගන්නේ කොහොමද කියලා දැනගන්න වෙනවා. පංච උපාදානස්කන්ධයක් නොවන පංචස්කන්ධයේ හැටි කොහොමද කියලා දැනගන්න වෙනවා. අන්න මේ ටික කවදාවත් භාවනා කරලා දැනගන්න හම්බ වෙන්නේ නැහැ. මේ ටික තේරුම් ගත්ත කෙනෙකුගේ ඇසුරෙන් තේරුම් ගන්න වෙනවා. ඒකට තමයි කල්යාණ මිත්‍ර සේවනය සහ සද්ධර්ම ශ්‍රවණය කියන එක බුදුරජාණන් වහන්සේ මුලින් හඳුන්වලා දීලා තියෙන්නේ. එහෙමනම් පංච උපාදානස්කන්ධ කියන්නේ මොනවද? අපි ධර්ම දේශනාවල පැහැදිලි කරලා තියෙන පරිදි අපට ජීවිතයේ තියෙන්නේ එක මව කුසෙන් බිහිවීමක් සහ එක මරණයක් විතරයි. ඒ සත්වයාගේ පුද්ගලයාගේ. බුදුරජාණන් වහන්සේගේ ධර්ම දේශනාවට පදනම් වෙන්නේ මේ පුද්ගලයාගේ ඉදීම මැරීමට වඩා ශනයකින් ඇති වී නැති වෙන අපේ සිතේ ඇති වෙන ධර්මතාවයක්. ඒ ශනයකින් ඇති වී නැති වෙන ධර්මතාවයට තමයි උන්වහන්සේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියලා පහක්. ඒක සමහර විට එදා සමාජයේ තිබුණ එකක් වෙන්නට ඇති උන්වහන්සේ එම භාවිතා කරලා තියෙන්නේ. උන්වහන්සේ තවදුරටත් මේ පැහැදිලි කරමින් වදාරනවා මේක හටගන්නේ ඇසෙන් රූප බලන විට, කනෙන් ශබ්ද අහන විට, නාසයෙන් ගඳ සුවඳ විඳිනකොට, දිවෙන් රස විඳිනකොට, කයෙන් පහස විඳිනකොට හෝ මනෝද්වාරයෙන් අරමුණු වෙන විට. නින්දෙදිත් මේවා එනවා. නමුත් ඒක පාලනය කරන්න බැහැ තාම. මේ අනිත් ඉරියව් හයේදී ඒ අවස්ථාවේදී තමයි අප ලෝකෙත් එක්කලා සම්බන්ධ වෙන විට පංච උපාදානස්කන්ධ හටගන්නේ. එතකොට අපි පංච උපාදානස්කන්ධය හටගන්න බලපාන කාරණා ටික තේරුම් ගන්න එක තමයි ඥානතෝ දකින්නවා, දැනගන්නවා, දැක ගන්නවායි කියලා කියන්නේ. එතකොටනේ හටගන්න හැටි දකින්නවා නම් හටගන්න නැතුව ඉන්න ක්‍රමේ පාවිච්චි කරන්න පුළුවන් කමක් තියෙන්නේ. දැන් අපිට ඒකට වෙනත් උපයෝගී කරගත හැකි ධර්ම පාඨ කීපයක් තිබෙනවා. දැන් බලන්න මේ පඨම බික්ඛු නම් වූ සූත්‍රයේ, ဒုတိ ය බික්ඛු නම් වූ සූත්‍රයේ සඳහන් කරලා තියෙන කරුණක් තමයි යංකෝ බික්ඛවේ අනුසේති. මම නැවත කීපතාවක් මේක මතක් කරලා තියෙනවා. ඒ තරම් රත්තරන් වටිනක් මේක. රත්තරන් වටිනා වචනයක්. මහණෙනි කිසියම් දෙයක් අර කියන පංචස්කන්ධ අරමුණු වලට අරගෙන විඳලා යලි විඳීමේ කියන අදහසින් යුක්තව ඉතුරු කරයිද? ඒක තමයි අනුසේති කියලා කියන්නේ. අනුසය. අනුසය කියන්නේ පේන්න තියෙන දෙයක් නෙවෙයි.
අනුසය කියලා කියන්නේ තම තමන්ට ආවේනික තම තමන් විසින් පසුව ගැනීම සඳහා පසුව ඉබඳු ඵලයක් හට ගැනීමට හැකිවන පරිදි ශේෂ කළා වූ පුංචි කරුණක් හේතුවක් කියලා කියන්න තියෙන්නේ. එතකොට ඒ අනුසය කළපු හේතු තියෙනවා නම් තමයි තේන එයින් සංකම් ගච්ඡති නැත්තම් මම හට ගන්නව නැත්තම් පංච උපාදානස්කන්ධය හට ගන්නවා. මතක තියාගන්න පංච උපාදානස්කන්ධෙයි මම ඉන්නේ පංචස්කන්ධෙයි මම නෑ. මේ මම හට ගන්න එක තමයි මම බවට පත්වන එක තමයි දුක කියන එක බුදු පියාණන් වහන්සේ පැහැදිලි කරලා තියෙන සූත්‍රයක් තමයි මජ්ක්‍ධිම නිකායේ තියෙන මූලපරියාය සූත්‍රය. මූලපරියාය සූත්‍රයේ පඨවි ධාතුවේ පටන් නිර්වාණය දක්වා පඨවි ආපා තේජෝ වායු චක්කායතන රූපාවචන එහෙම නැත්නම් දිව්‍ය ලෝක ආභස්සරාදී දිව්‍ය ලෝක ඒ වගේම රූපී ධාන අරූපී ධාන පමණක් නොව නිර්වාණයත් මමකට ගන්නවයි කියලා පුතග්ජනයා සඳහා දේශනා කරලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න එක. එතකොට ඒයින් කියවෙන්නේ එහෙමනම් මේ අවුලට හේතුව මේ නොසන්සුන්කමට හේතුව මේ ගැටුමට හේතුව අර හැම එකක් පාසාම අසුතත් පුතග්ජනයා තුල ඔහු එය මමයයි මමකටයයි ගැනීම. අනේ එතනත් හොඳ රහසක් එළි වෙනවා. මම යනු වචන දෙකක් වූ අකුරක් නොව Taman ගන්නා වූ රූපේද ශබ්දේද ගන්ධේද පඨවිද ආපෝද නැත්නම් දිව්‍ය ලෝක අරමුණද රූපී අරමුණද අරූපී අරමුණද නිර්වාණය අරමුණට ගැනීමද ඒ ඔක්කොම මවටපත් වෙනවා. ඔක්කොම මවටපත් වෙනවා කියන්නේ ඒ මොහොතේ Taman ගන්න ඕනෑ එකක් තුල අසුතත්ත්වයක් ජනයා තුල මේ මම කියන සංකල්පය තියෙනවා. එතකොට ඔහු ඥානතෝ වන්නේ නැහැ. මේක දැන ගැනීම තමයි ඥානතෝ කියලා කියන්නේ. දැන ගැනීම කියලා කියන්නේ. දැන් එතකොට අපි සාමාන්‍යයෙන් මේ ධර්මයේ කතා කිරීමේදී පෙන්නනවා හේතු වගේක්. කනට ශබ්දයක් ඇහෙන්න, නාසයක් ගන්ධයක් දැනෙන්න, දිවට රසක් දැනෙන්න අවශ්‍ය හේතු පෙන්නනවා. ඒ එකකින් කතා කරගන්නකො. ගන්ධය කියලා කියන්නේ බාහිර වස්තුවකින් හමන දෙයක්. ඒ වාත ආශ්‍රයෙන් තමයි ගන්ධ කලාප වශයෙන් හමාන යන්නේ. මේ හමාන යන ගමනේදී තමයි අපේ නාසයේ හරහා යන්නේ. නාසයේ තමයි සකස් වෙලා තියෙන ප්‍රසාදය මේ ගඳ සුවඳ හඳුනා ගන්නට. ඒ හඳුනා ගැනීමේදී මීට පෙර හඳුනාගත්ත පුරුද්දත් අවශ්‍ය වෙනවා මානසිකාරය කියලා. එතකොට මේවට පෙන්වන්නේ නාසයේ ගඳ සුවඳ දැනීමට ප්‍රසාදය කියලා, සිහිපත් කිරීමට මානසිකාරය කියලා, ඉදිරියෙන් එන ගන්ධ කලාපයට ගෝචර රූපය කියලා. මේවට සාමාන්‍ය සමස්තයක් වශයෙන් ගන්න ප්‍රසාද, ගෝචර රූප, මානසිකාර, ආලෝක නැත්තම් ශබ්ද තරංග ආදී වශයෙන් කියලා. එතකොට මේ ප්‍රත්‍ය ටිකට අර අපි කතා කළා වූ ශේෂ විච්ච තැනිනුත් තණ්හානුසේනුත් කොටසක් එනවා. ඒ Taman තබාගත්ත ඇලීම, ගැටීම, මුලාව, ද්වේෂය, මෝහය, බය, ශෝකය, කනගාටුව, බැඳීම, ප්‍රිය කිරීම ආදී කොට ඇති මොනවා හරි අල්ලගත්ත පැත්තක් නැත්නම්. එතකොට තේරුම් ගන්න ඕන කාරණේ තමයි ඒ තණ්හා අනුසය හේතු වීමෙන් හට ගන්නා වූ බාහිරයට ප්‍රසාදයෙන් ගැටීමේදී හෝ මනෝද්වාරයෙන් ආරම්මණයක් ඒමේදී හෝ මේ තණ්හා අනුසයත් හේතුවක් වී හටගන්නා වූ වර්තමාන ස්කන්ධ පහ තමයි පංච උපාදානස්කන්ධ. එවිට පංච උපාදානස්කන්ධේ තමයි මම ඉන්නේ. එතකොට මේ පංච උපාදානස්කන්ධේ මම වෙන්නේ ඒ මොහොතේ තියෙන දේ බව ඔබට වැටහෙන්නේ නැද්ද? ඒ මොහොතේ තිබිය හැක්කේ බය, ඒ මොහොතේ තිබිය හැක්කේ සතුට, ඒ මොහොතේ තිබිය හැක්කේ ඊර්ෂ්‍යාව, ඒ මොහොතේ තිබිය හැක්කේ වෛරය, ඒ මොහොතේ තිබිය හැක්කේ පරිගැනීමේ ඕනකම, ඒ මොහොතේ තිබිය හැක්කේ දැඩි ඇල්මක්. ඒකට එන දේ රූපේ, ශබ්දේ, ගන්ධේ, රසය පමණක් නෙමෙයි. ඒ නිසා ඇතිවන අර ඇලීම් ගැටීම්. එතකොට අන්න ඒක තමයි පැහැදිලි කරන්නේ ධර්මයේදී රූපේ මමය, මම රූපේ, රූපේ තුලම ආයත. වේදනාව මමය, මම වේදනාව, ඒ වේදනාව තුලම ආයත, මා තුල වේදනාව ඇත. සංඥාව මමය, මම සංඥාවය, සංඥාව තුලම ආයත, මා තුල සංඥාව ඇත. සංකාරය මමය, මම සංකාරය, සංකාරය තුලම ආයත, මා තුල සංකාරය ඇත. විඥානය මමය, මම විඥානය, විඥානය තුලම ආයත, මා තුල විඥානය ඇත. දැන් බලන්න කොයි එකෙන් මේ ස්කන්ධ පහට ගත්තත් ඒ තුල මම ඉන්නවා නම් ඒකට පංච උපාදානස්කන්ධ. නමුත් එහෙම මම නැති ස්කන්ධ හටගෙන නැති වෙන්නටත් පුළුවන්
අපි දන්නේ නැහැ ඒවා. ඒක ඒ හටගෙන නැති වෙන එක අපට හටගත්ත දන්නෙත් නැහැ, නැති වුණාවත් දන්නෙත් නැහැ. ඒක දුකකුත් නැහැ, ඒක ජරා මරණත් නැහැ, ඒක බලන්න දෙයක්වත් නැහැ. ඒ නිසා තමයි ඉදන් දුක්ඛන්ති මේ දුකයි කියන්නේ සංකිට්ඨේන පංච උපාදානස්කන්ධා දුක්ඛා කියන එක වටහා ගැනීම. මේ ටික තමයි බණ අහලා තේරුම් ගන්න ඕන කාරණා. එතකොට එහෙමනම් ඇස් කන් නාස දිවකය ඉන්ද්‍රිය පහ තියෙන එක හෝ ඒවට අදාළ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන කාරණා ලෝකේ තියෙන නිසා හෝ නෙමෙයි මේ දුක හටගන්නේ. මම ඒකට තව වචනයක් ඔබට ඉදිරිපත් කරනවා. අපි නම් ඇත්තටම සමහර දෙනා හිතන්නේ මේ අපිට තරහ එන්නේ, අපිට කරදර හිතෙන්නේ, අපිට දුක් ඇති වෙන්නේ නැත්නම් අපිට මේ ඇති වෙන මේ සියලු රෝග පීඩාවන්ට මුල අන් අය. බාහිර සාධක කියලා තමයි මේ සමාජයේ හිතන්නේ. ඒක දෙවියෙක් ඇවිදින් බුදුරජාණන් වහන්සේට කිව්වහම බුදුරජාණන් වහන්සේ ඒක පිළිගත්තේ නැහැ. බුදුන් වහන්සේ වදාළේ පුරුෂයා කියන්නේ පිරිමියා කියන එක නේ සත්‍යය නැත්නම් මනුස්සයාට කියන්නේ ස්කන්ධ පංචකයක් පරිහරණය කරන කෙනාට කියලා ගන්න. සංකප්ප රාගෝ පුරිසස්සකාම. ඒ කාම සම්බන්ධයෙන් පෙන්වන්නේ. සංකල්ප රාගය. සංකල්ප රාගය කියන්නේ රූපේ, ශබ්දේ, ගන්ධේ, රසේ, ස්පර්ශේ බාහිර ගෝචර රූපේ තියෙන දෙයක් නෙවෙයි. ඒ ආශ්‍රයෙන් ඔබේ සිතේ යම් රූප සූපයක්, ශබ්ද රූපයක් හටගත්තාම එහිදී ඔබ එතන ඒට වටිනාකමක් දෙනවා. සංකල්පය කියන්නේ එක එක්කෙනාට පෞද්ගලිකයි. ගීතයක් ගත්තාම ශාස්ත්‍රීය ගීතයට අප්‍රිය කෙනෙක් ඉන්නවා. අන්න ඔහුගේ පෞද්ගලිකත්වය. ශාස්ත්‍රීය ගීතයට ප්‍රිය කෙනෙක් ඉන්නවා. අන්න ඔහුගේ පෞද්ගලිකත්වය. එතකොට ඒක ශාස්ත්‍රීය ගීතය නෙමෙයි තියෙන්නේ. ගීතය ඇහෙන විට ඔහු විසින් හදාගත්ත සිතේ තියෙන දෙයක්. මේක තමයි බුදුන් වහන්සේ මේ විග්‍රහ කරන කාරණාව. ගීතයට විතරක් නෙමෙයි රූපයට, ශබ්දයට, ගන්ධයට, රසයට ඕනෑම දෙයකට මේක හරියනවා. සංකල්ප රාගය. සංකල්ප විස්ගොඩනගා ගැනීම තුළින් තමයි හරි හෝ වැරදි වශයෙන් සංකල්ප අල්ලගන්නේ සහ ඒක රාගික බවට පත්වන්නේ. නේතේ කාමා යානි චිත්‍රානි ලෝකේ. විචිත්‍ර වූ අරමුණු හම්බ වෙන්න තියෙන බාහිර වස්තු වල ඇති කාමයක් නැහැ. මෙන්න දැනගන්න ඕන දේ සහ දැක ගන්න ඕන දේ මම මේ පෙන්න ඥානතෝ පස්සතෝ. ඒකෙන් කියනවා එතකොට සංකප්ප රාගෝ පුරිසස්ස කාමා තිට්ඨන්ති චිත්‍රානි තතේව ලෝකේ. ඒවයි විචිත්‍ර වූ ආරම්මණයන් ලෝකෙ එහෙම තියෙයි. ඒවා වෙනස් කරන්න යන එකක් නෙමෙයි. අතිත්ත දීරා විනයන්ත ඡන්දති. අන්න දීර පුද්ගලයා නැත්තම් මේක තේරුම් ගත්ත පුද්ගලයා තමන්ගේ අර සංකල්ප රාගය කියන කොටස හික්මව ගන්නවා. අන්න ඒ කොටස හික්මවා ගන්නට දරන උත්සාහයට තමයි අපි භාවනාව කියලා කියන්නේ. එහෙනම් අපි මෙතන පැහැදිලි කරගත්ත කරුණක් ඉදන් දුක්ඛන්ති භික්ඛවේ. පංච උපාදානස්කන්ධය දුකයි කියලා පාඩම් කරගන්නවා වෙනකොට දුක හටගන්නේ උපාදාන තණ්හානුසයෙන් හටගත්තම ඒකේ තියෙනවා මම ඉන්නවා. මම මගේ මට ප්‍රිය කරන ස්වરૂපයක් තියෙනවා. ඒ ස්වરૂපය වෙනකොට ඇලෙනවා, නොවෙනකොට ගැටෙනවා. මෙන්න මේ ස්කන්ධ පංචකය තුල තියෙනා වූ ඇලීම ගැටීම මුලාවට තමයි ලෝභ දේශ මොහ කියන්නේ. ඒක තමයි දුක කියලා කියන්නේ. ඒ ඇලීමේ ගැටීමේ තමයි මුල තියෙන්නේ. ඇලීමේ ගැටීමේදී බාහිර සාධක නෙමෙයි නවත්තන්න ඕනේ. ඒක මම කොට ගත්ත තණ්හාව මුලාවයි ඡය කර ගන්න ඕනේ. එතකොට ඇලෙන්නෙක් නැහැ, ගැටෙන්නෙක් නැහැ, ඇලීමක් නැහැ, ගැටීමක් නැහැ. සිදුවීම සිදු වෙනවා. අපි එක තැනකින් විතරක් එහෙම කතා කරලා තේරුම් ගන්න. ඥානතෝ පස්සතෝ ආසානං කන්දාවි. ඊළඟට අපි තවත් පොඩ්ඩකට එහාට යනවා. තවත් කොටසක් තියෙනවා. අයං දුක්ඛ සමුදයෝති භික්ඛවේ ඥානතෝ පස්සතෝ ආසානං කයං වදාමි. මෙන්න මේක තමයි දුකට හේතුව කියලා දැක්ක කෙනාට, දන්න කෙනාට තමයි උන්වහන්සේ මේ සෙවීම වදාරන්නේ. දැන් බලන්න මෙබඳු දේවල් පිළිබඳව කිසිම අවබෝධයක් නැති අය සත්‍ය පසක්කට ගත්ත ධම්ම අවබෝධ වුණා කියලා විවිධ වචන පාවිච්චි කරමින් මේ රටේ යම් යම් ප්‍රකාශ කරන බව පේනවා. ධම්මැස පහළ වුණායි කියලා. ඒ වුණාට ඔවුන්ගෙන් ප්‍රශ්න කරලා බැලුවොත් ඕන්න පුළුවන් ද ඉදන් දුක්ඛංච භික්ඛවේ ඉදන් දුක්ඛ සමුදයන්ත භික්ඛවේ කියන එක පැහැදිලි කරන්න. ඒකයි මම කියන්නේ හොරාට ඉස්සර වෙලා කෙහෙල් කන වැටපැන්න අයගෙන් මේ වහන්න යන්නේ නැතුව ඔබ අසා තේරුම් ගන්න. ඔබට තේරෙනකොට ඔබට මේ සිද්ධිය කරගන්න පුළුවන් මේ තේරෙවි. මොකද ඒක මේ ක්‍රියාදාමය බුදුන්ට ආවේනික වූ දෙයක් හෝ ඉතදා හිටියට ආවේනික දෙයක් නෙමෙයි. තේරුම් ගත්ත ඕනෑම දෙනෙකුට ආවේනික ක්‍රියාමාර්ගයක්, ගත හැකි ක්‍රියාමාර්ගයක්. ඒ නිසා කල්තියා වචනයක් ප්‍රකාශ කරලා දැන්වීමක් ගහගන්නට උත්සාහ වෙන්න ඕනේ නැහැ. මම සත්‍ය අවබෝධ කෙනෙක් සහ නැත්තම් මෙහෙම කියලා. එහෙනම් ඉතින් සත්‍ය අවබෝධ වූ අයගේ ඊළඟ කාර්යය තමයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරවදාලේ
බහුජන හිතාය බහුජන සුඛාය අත්තා හිතාය සුඛාව දේවනුස්සානං චරත භික්ඛවේ චාරිකං. තේරුම් ගත්තා නම් තමන්නේ මගේ යන අතර තවත් බොහෝ දෙනෙක් දුකින් මුදවා ගැනීම සඳහා කරුණු පැහැදිලි කරන්න කියලා. භාවනා කරන්න කියලා මේ පෙන්වන්නේ. කරුණු පැහැදිලි කරන්න කියලා. ඒකයි මම නිතර කියන්නේ කරුණු පැහැදිලි කරගත්තා නම් ඒ පැහැදිලි කරගත්ත කෙනාට තමන්ට වේනික වචන මාලාවක් ඔස්සේ මේක සමාජයට දිය හැකියි. අපි බලමු මොකද්ද මේ දුකට හේතුවයි දන්න කෙනාට දක්නා කෙනාට. එතන මේ මොකද්ද එතකොට? තණ්හාව. තණ්හාව කියන වචනය 3 4 5 6 පන්ති වල ඉඳලා සමහරට ඉගෙන ගන්න ඇති. ඒක නෙමෙයි මම මේ කියන්නේ. එහෙම නැත්නම් ඔය සමහර කෙනෙක් පංචස්කන්ධයගේ ඉපදීම මැරීම නොදැන තණ්හාවම නැති කරන්න ඕනේ, දන් දෙන්න ඕනේ, දන් දෙලා තණ්හාව නැති කරන්න ඕනේ කියලා අයත් ඔබට මොන ගහේවි. ඒත් කියන්නේ දැනගර නෙමෙයි. ඊට වඩා ගැඹුරු දෙයක් මේක. මේ බුදුරජාණන් වහන්සේ වදාළ එක. ඒක අපි එක පැත්තකට බෙදනවානේ කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා කියලා. මම භව තණ්හා, විභව තණ්හා පැත්තකින් තියලා මම පැහැදිලි කරන්නේ කාම තණ්හාව ඔස්සේ. මොකද මට මේ සමන් දෙන හැම දිනාටම මම දන්නවා තියෙන්නේ කාම තණ්හාවක් කියලා. භව තණ්හාවක්, විභව තණ්හාවක් තියෙන කෙනෙක් නෑ කියන්නේ. එතකොට කාම කිව්වහම අන්න ආයෙත් අපි ආවා අර පංචස්කන්ධ සංඛ්‍යාත ධර්මයේහි එක්වරකට එක කාමයයි. රූපකාම රූපේදී, ශබ්දකාම ශබ්දේදී, ගන්ධකාම ගන්ධේදී, රසකාම රසේදී, පොට්ටබ්බකාම ස්පර්ශයේදී, ධම්මකාම හිතින් එන අරමුණකදී. ඔය එකයිනේ කොයි වෙලාවෙ හරි තියෙන්නේ. දැන් එතකොට එතන බුදු පියාණන් වහන්සේ පැහැදිලි කරලා තියෙන්නේ මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පහ තමයි මේ අපි අරගෙන තියෙන්නේ. ඒක තමයි අපේ කාමයේ තියෙන්නේ. දැන් මෙතන පෙන්වන්නේ දුක්ඛ සමුදය. මේ ස්කන්ධ පංචකේ නැත්තම් මේ අරමුණේ චිත්තචෛසික ස්වභාවයේ දුකට කාරණේ කවුද කියන එක. එතකොට අපට එළි වෙන කාරණේ තමයි ඒ ඇසට හම් වෙන රූපේ නැත්තම් ඒ කාරණාව තුළ පවතිනවා මේ ඇසේ තණ්හාව කියලා එකක්. අපි ඒක රූප තණ්හාවක් කියලා කියනවා. නැත්තම් පාලි භාෂාවෙන් කීපතාවක් මම ඉදිරිපත් කරලා තියෙනවා. චක්ඛු ලෝකේ පිය රූපං සාත රූපං. ඇස තමයි මේ ලෝකයේ මිහිරි සහ ප්‍රිය ස්වරූපයෙන් පවතිනවා නම් පවතින්නේ. ඒ ප්‍රිය මිහිරි වෙන විට අල්ලගන්න විට එත්තේසා එතන තමයි ඒ තණ්හාව හට ගන්නවා නම් හටගන්නේ. අන්න. එතකොට මේ තණ්හාව හට ගැනීම සිදුුනේ අල්ලා ගැනීම තුළ, බැඳීම තුළ, ප්‍රතික්ෂේප කිරීම තුළ. මේකට තමයි අපි කියන්නේ ඇති වෙන නැති වෙන දේ අමතක කොට නිත්‍ය කොට ගැනීම කියලා. එතකොට එහෙමනම් ඇස හෝ රූපය හෝ බාහිරින් රූපයක් හම්බවීම හෝ ලාභය හෝ අලාභය හෝ ලෝක ධර්මතාවයක් සිදුවීම නෙවෙයි දුකට හේතුව. ඒවා අපට රුචි අරුචි පරිදි අපි ඇසේදී කනේදී නවතැන්පොළක් බවට පත් කර ගැනීම. බස් හෝල්ට් කියලා කියන්නේ බස් එක පාරේ යනවා. නමුත් හෝල් නවත්තන් තියෙනවා. ඒ විතරයි නවත් අනිත් නවත්තන්නේ නැහැ. මේ නවත්ත ගන්න නැතුව යන්න හරිනවා නම් හරි දිගටම බස් එක පාරේ යනවා වගේ. නතර නොවේ. මෙන්න මේ විදිහට අපට දැන් මෙතන සමුදය කියලා පෙන්වන්නේ. එතකොට තණ්හාව කීවට ඊට පස්සේ ඒක චක්කු තණ්හා, රූප තණ්හා, ශබ්ද තණ්හා ආදී වශයෙන් තේරුම් ගන්නට වෙනවා. අන්න සමුදය. මේ දුක හට ගැනීමට හේතුව කිසිවිටකත් කිසිවෙකුට දොස් පවරන්නට සුදුසු ක්‍රියාවක් නෙමෙයි. Taman විසින් කරගත්තා වූ මුලාවක් කියන එක මම මුලින් පැහැදිලි කළා. ඒක තමයි බුදු පියාණන් වහන්සේ වදාළේ ඥානතෝ පස්සතෝ. මේ දුකට හේතුව මෙයයි කියලා දන්න කෙනාට, දකින්න කෙනාට. දැන් අපි ඒක තව නැති කරගන්න හැටි කතා කරලා නෑ. ඔක්කොම එකට එකතු කරලා කතා කරන්න ඕන. තුන්වෙනි කාරණට යනවා. අයං දුක්ඛ නිරෝධෝති භික්ඛවේ ඥානතෝ පස්සතෝ ආසානංකා. දැන් අන්න මේ දුක නැති වූ තැන මේකයි කියලා දැනගන්න වෙනවා. දැක ගන්න වෙනවා. දැන් නැති වූ තැන කොතනද? ප්‍රසාදයට ගෝචර රූපය හමු වෙන එක නතර වූ තැනද? ආලෝකයේ මානසිකාරයේ නතර වූ තැනද? නැහැ. ඒවා හේතුඵල. නතර වෙන්නේ එහෙනම් කොහොමද? ඒ ආරම්මණයෙහි රූප තණ්හාව නම් නැති වෙන්න ඕන රූප තණ්හාව. ශබ්ද තණ්හාව නම් නැති වෙන්න ඕන ශබ්ද තණ්හාව. එතනදී ගන්ධ තණ්හාව නම් නැති වෙන්න ඕන එතනදී. එතකොට ඒ ආරම්මණයට ඒ ස්කන්ධ පංචකයෙන් පංචකයට නේද තණ්හාව දැකලා නැති වෙන්න ඕනේ. නැති වෙන්නේ කොහොමද? ඊට පස්සේ හොයන්න වෙනවා. ඔය නැති වුණ තැනට තමයි කියන්නේ පංචස්කන්ධය කියලා.
දැන් රූප උපාදාන, වේදනා උපාදාන, සංඥා උපාදාන කියන වචන වල උපාදාන කියන වචනේ අයින් වෙනවා වගේම අර අල්ලා ගැනීම මම කියන මුලාවෙන් අයින් වන විට එතන උපාදාන නැහැ, මම නැහැ, එවිට දුක් නැහැ. ඒක තේරුම් ගන්න එහෙනම් මම සංකල්පය තමයි ඔබට සියලු දුක් හදලා දීලා තියෙන්නේ, ඔබ විඳවන්නේ, ඔබ දුකෙහි ඇදගෙන යන්නේ, අරගෙන යන්නේ කියන එක. එතකොට එහෙමනම් අපිට දැන් තේරුම් ගන්න පුළුවන් වෙනවා අරමුණක් විඳීමේදී ඒ අරමුණ නිත්‍ය සුඛ ආත්ම කොට ගන්නකොට අරමුණ නැති වී ගියාට, ස්කන්ධ පහ නැති වී ගියාට ඊට අදාළ තණ්හානුසයක් යලි හට ගන්න පුළුවන් විදිහට ශේෂ වෙනවා, ඉතුරු වෙනවා. ඒක උදව් කරගෙන හට ගන්න එකට කියනවා නැවත ඉපදීම කියලා. මෙහිදිත් ඒක නැවත උපදිනකොට නැවත උපතක්, මව් කුසෙන් බිහි වෙනකොටත් ඒ තණ්හානුසය හේතු කරගෙන නිසා එතනත් අපි නම් හිතන්නේ නැවත උපත කියලා මව් කුසෙන් බිහි වුණට විතරයි. නමුත් මේ ස්කන්ධ පංචකයෙන් පංචකට ගත්තාම බාහිර හේතු නිසා හටගන්නේ අලුතෙන් හට ගැනීමක්. ඒකට නැවත උපත කියන්නේ නැහැ. නමුත් තණ්හානුසය තබා තිබුණොතින් එය හේතු කොටගෙන හටගත්තොත් නැවත හට ගැනීමක්. එතකොට තියපු එකක් අතීතේ හටගත්තේ. ඔය නැවත හට ගැනීම කියන එක තේරුම් ගන්න පුළුවන් සරලම උදාහරණයක් තමයි ඔබ යම් කිසි කෙනෙක් කෙරෙහි අමනාපයක් ඇති වෙලා. එහෙම නැත්නම් ඔබ යම් කිසි කෙනෙකුගෙන් රිදුම් කාලා මේකට එකට එක කරන්නම් කියන අදහසක් ඔබ ඉතුරු කරගත්තොත් දැන් මේ ලාව හොඳ නැත නිසා වෙලාවක් කලාවක් එනතුරු අන්න ඒ තිබ්බා. එහෙම තිබ්බොත් තමයි හටගන්නේ. ඒකට තමයි නැවත උපත කියලා කියන්නේ. එතකොට මේ පෘථග්ජන භාවයේදී මේ තියෙන එක කරනවා. අතීතයෙන් අරන් වර්තමානයේ විඳිනවා, වර්තමානයේ විඳින ගමන් ආය අනාගතයට තියෙනවා. අනාගතයට තියපු එක ආපහු අතීත හේතු බවට පත් වෙනවා. රවුමක් මේක. ඒකට වට්ට කියලා කියන්නේ. ඉතින් එතකොට දැන් පෘථග්ජන පුද්ගලයා පංච උපාදානස්කන්ධ පරිහරණයේදී වර්තමානයේ ගැටෙනකොට අතීතයෙන් එන එක ඉබේ සිද්ධ වෙනවා. තණ්හානුසයෙන්. ඒ විදිහේදී ඔහුගේ තියෙන කෑදරකම් සහ මමායන නිසා ආපහු අර තිබීමත් සිද්ධ වෙනවා. ඉතින් මේක ඉවර නෑ. වාහනයක රෝදේ කරගෙනකොට ගමන ඉස්සරහට යනවා වගේ සංසාර ගමන. දැන් බුදු පියාණන් වහන්සේගේ සොයා ගැනීම ඔය යන ගමන නෙමෙයි. ඔක නවත්තන විදිය. කොතනින්ද මේ තියෙන එක නතර වෙන්නේ? තණ්හාව නැති වෙන්න ඕන කියලා කියනවානේ. බැරි වෙලාවත් හිතන්න එපා තණ්හා අනුසය තියෙනකොට අපට රිංගලා හොයලා බලලා නැති කරන්න පුළුවන් කියලා. එහෙම හොයන්න තැනක් නැහැ. ඒකට අවිද්‍යාව කියන්නේත් ඒකනේ. නමුත් එහෙම තියෙන නිසා තමයි හටගන්නේ, හටගන්න වෙලාවට තමයි හොරා අල්ලා ගන්න පුළුවන් වෙන්නේ. හොරා අල්ලා ගන්න විදිහ තමයි හටගන්න මොහොතේදී ආයෙත් තියන්න නැතුව ඉවර කරන එක. තණ්හා අනුසයට තියන්න නැතුව මෙතනම ඉවර වෙන්න වෙනවා. දැන් මේක තේරුම් ගන්න බුදු පියාණන් වහන්සේ වදාරන කරුණක් තියෙනවා. දැනගත්තත් නැතත් ස්කන්ධ පංචකය හටගත්තාම නැති වෙනවා. නමුත් මේ පොදුන් පුද්ගලයාගේ ස්කන්ධ පංචකයේ උපාදානස්කන්ධ බවට පත් වෙලා නැති වුණාට ශේෂ වෙලා නතර වෙන්නේ. ශේෂ වී නතර වෙන එක, හේතු ඉතිරි වී නතර වෙන එකට බුදුරජාණන් වහන්සේ භාවනාවයයි වදාරන්නේ නැහැ. භාවනාවයයි වදාරන්නේ ශේෂ නොවි නතර වෙන එකට. ඒ නිසා තමයි මෙන්න මේ කරන්න වැඩක් තියෙන්නේ. ඔය ධර්ම ශ්‍රවණයෙන් ඔය කරුණ අවබෝධ කරගන්න එකනේ පළවෙනි කොටස. සබ්බාසව සූත්‍රය දේශනා කරන දවසකදී ඒ ආසෝෂය වෙන අනික් කරුණ හතරම පැහැදිලි කරන්නම් වෙන දවසක. අද අපි මේ කතා කරන්න හදන්නේ මේ භාවනාවෙන් පහ කළ යුතු ආශ්‍රය වෙත් කියලා සබ්බාසව සූත්‍රෙත් තියෙනවා. ඒ භාවනාව කරන්න. භාවනාවෙන් වෙන්න ඕනේ මොකද්ද? එතකොට ආශ්‍රයයන් පහ වෙන්න වෙනවා. ආශ්‍රයයන් පහ වෙනවා කියන එකට තමයි හිතවතුනි පින්නතුනි කෙලෙස් නසනවා කියලා කියන්නේ. එතකොට අනුන්ගේ කෙලෙස් නසන්න අපට බෑ. හවුලේ ඉඳගෙන කෙලෙස් නසන්න කෙලෙස් එන විදිහේ ඒකාකාරී විදියක් නෙවෙයි. තම තමන්ට ආවේනික ස්ථානවලදී ආවේනික ආකාරයෙන් කෙලෙස් සහගත ස්වභාවය හටගන්නේ. ඒට තමන් වගකිය යුතුයි. තමන් මේ දැකගත යුතුයි සහ තමන් මේ දැනගෙන දැක අර කය වීමට ආසවානං කයානං වදාමි කියන තැනේ ෂය වීම කියන තැනට කටයුතු යොදාගත යුතුයි. දැන් එතකොට එහෙනම් දුක නැති වූ තැන කොතනද? ඒකත් දැනගන්න ඕන කියලා කියනවා. දැන් රූප වේදනා සංඥා සංකාර විඥාන ස්කන්ධ පංචකයේ තණ්හාව ඇති විට තමයි දුක තියෙන්නේ. ඒ රූප වේදනා සංඥා සංකාර විඥාන ස්කන්ධ පංචකයේම තණ්හා කියන පුලාව නැති විට එතනමයි නිවීම තියෙන්නේ.
නිවීම කියලා විශාල භූමි ප්‍රදේශයක් හෝ එහෙම ප්‍රදේශයක් හිතන්න එපා. ස්කන්ධ පංචකයෙන් පංචකයට තණ්හාව හටගන්නේ. ස්කන්ධ පංචකයෙන් පංචකයට තණ්හාව ඡය වෙනවා නම් එතනමයි නිවීම. තණ්හක්කයෝ සියල්ල නිම සංහාව ඔක්කොම ටික නිම කළා නිමකොට පසුව නිවනක් ලබනවා කියලා හිතන්නත් එපා. ස්කන්ධ පංචකයෙන් පංචකයට එක ඡය වෙනකොට ඒකයි ඒක අන්න මේ තනුත්වත කියලා කියන්නේ තනුක වෙනවා කියලා සාමාන්‍යයෙන් කියන්නේ බල අඩු වෙනවා. ටික ටික ඒක තියෙන බරපතල ස්වභාවය අඩු වෙගෙන යනවා. ඒ බරපතල ස්වභාවය අඩු වෙන්නට නම් නැවත නැවතත් එසේ දැකමින් හදන්නට වෙනවා. අන්න ඒකට තමයි කියන්නේ සතිපට්ඨානය වඩනවා කියලා. ස්කන්ධ පංචකය කොතනින් හටගත්තත් මම බවට මගේ බවට මගේ ආත්මය බවට පරිහරණය කරන්නේ නම් එතන සතිපට්ඨානයක් වැඩිමක් නැහැ. ඒකට පාලියෙන් කියන්නේ ඒතං මම ඒතෝ හමස්මින් ඒසෝ මේ අත්තා කියලා. හැබැයි නේතං මම නේතෝ හමස්මින් නමේසෝ අත්තා කියන විතක්ක ਵਿਚාරය නෙමෙයි වචනෙන් කීව නෙමෙයි හිතීම නෙමෙයි අන්න ඒක තමයි සිහියෙන් කරන භාවිතය. එහෙම වෙනවා නම් ඒ මොහොතේදීම ඒ තණ්හාව නැති වෙන්නේ අනාගතයට ගන්න හේතු නොතබා. අන්නේ අනාගතයට ගන්න හේතු නොතබා නැති වෙන එකට තමයි බුදු පියාණන් වහන්සේ හොයාගත්ත අනිත්‍ය කියලා කියන්නේ. අනිත්‍යයේ බලයෙන් අනිත්‍යයි ධර්මය අනිත්‍ය නැමැති ධර්මයේ සරණින් තමයි අපේ ක්ලේශයන් නැමැසි හතුරා මිය යන්නේ. මම තේරුම් ගන්න මේක හරි ලස්සන සිද්ධියක්. මට වෙලාවකට කියන්න හිතෙනවා ධම්මං සරණං ගච්ඡාමි නෙමෙයි මේක අනිත්‍ය සරණං ගච්ඡාමි කියලා. මේ සසර දුකින් අත මිදීමට පිහිට වෙන්නේ. ඒ නිසා මේක තේරුම් ගන්න අය හිතන්න මේ සමාජයේ අනිත්‍ය කියලා කොතරම් නොගැඹුරු දෙයක් ආශ්‍රයෙන්ද හිතන්නේ කියලා. ඔය වගේ තැනට ආවේ නැත්නම් ඕන් හිතන්නේ අනිත්‍ය කියලා කෙස් නැති වෙන එකට. අනිත්‍ය කියලා කියන්නේ ඉඩ කඩමක් වෙනස් වෙන එකට. අනිත්‍ය කියලා කියන්නේ මිනිස්සෙක් මේ අනේකට. අන්න ඒවට තමයි කියන්නේ සද්ධර්ම ප්‍රතිරූපක කියලා. වචනේ එකමයි. නමුත් ඒක සද්ධර්මයේ නෙමෙයි ප්‍රතිරූපයකකින් සද්ධර්මයෙන් වෙන දේ වෙන්නේ නැහැ. ඒක තමයි අර ඒබඳු අනිත්‍යවල කොපමණ කවුරු කෙසේ දැනගෙන හිටියත් ඔවුන්ගේ ආශාවානං කයං වදාමි කියන එක නොවන්නේ ඒ බුදු පියාණන් වහන්සේ වදාලා අනිත්‍ය නොවන නිසා. බුදු පියාණන් වහන්සේ වදාළේ රූප වේදනා සංඥා සංඛාර කියන සංඛාර ස්කන්ධයට එන්නා වූ ඒ මොහොතේ එන්නා වූ පුඤ්ඤාභිහෝ අපුඤ්ඤාභිහෝ ආනිද්‍යාවි සංඛාර. එතනත් ආනිද්‍යාවි සංඛාර අයින් කරන්නට වෙනවා. ඒ එන්නේ තමන් තණ්හානුසය තියාගත්ත නිසා. එතකොට ඒක සංඛාර ස්කන්ධය නෙමෙයි සංඛාර උපාදාන ස්කන්ධය. දැන් සීල සූත්‍රයෙන් එකතු කරගන්න ආයත් මතක් කරපු දේශනා කරපු සූත්‍රයක්. ඉමේ පංච උපාදානස්කන්ධේ අනිච්චතෝ දුක්ඛතෝ අනත්තතෝ. ඒ උපාදානස්කන්ධ හටවන වෙලාවට එය අල්ලා ගැනීමෙන් තොර වෙන්න යනවා නම් එතකොට අන්න එතන සේ වෙන්නේ තණ්හාව. එතන අල්ලා නොගැනීම සිද්ධ වෙන්නේ. ඒ අල්ලා නොගැනීමේදී එතන සිදුවෙන සිද්ධියට තමයි කියන්නේ අනිත්‍යවත් ඉතුරු නැතුව නැතිවීම. දැන් එතනදී මොකද වුනේ? අර අනුසය හේතුව ඉතුරු නොවි නැති වුණා. දැන් ඉතින් බණ පොතේ ඔකට තියෙන්නේ තෙලුයි පහනයි පහන තියෙන කෙනෙක් පහනට තෙලුයි වැටියයි දාලා කාලෙන් කාලයට නැවතත් තෙලුයි වැටියයි දානවා නම් කවදාවත් පහනපත් වෙන්නේම නතර වෙන්නේ නැහැ. පහනට අවශ්‍ය ආහාර හම්බ වෙනවපත් වෙන්න කියලා. ඒ උපමාවෙන් පෙන්වන්නේ ඔබ හැම දිනාත් නිරන්තරයෙන් අරමුණ විඳලා පස්සේ ගන්න ඕනකමින් තියෙනවා නම් ආයෙත් ඔබත් තෙලුයි වැටියයි දානවා වගේ එක රවුමේ ගෙනියනවා. නමුත් තියෙන තෙල් ඉවර කළොත් වැටිය ඉවර කළොත් ආයෙපත් වෙන්න කොහෙන්ද නිවී යනවා. ඒක තමයි තණ්හානුසයෙන් එන විට ඒවා එතනදී අනිත් දැක්කම ඉවර වෙනකොට ආපහු තණ්හානුසය තබන්නේ නැත්නම් තනුත්ති කියන වචනයක් ඔබ පාවිච්චි කරනවා අඩු වෙනවා. බරපතලකම අඩු වෙනවා. අන්න ඒක සිදු වෙන්නේ අරක දැකලා එතන ඉඳලා ඒක එසේ වැඩිීමේ ප්‍රතිඵලයක් වශයෙන්. හොඳට තේරුම් ගන්න ඕන කාරණයක් මේක. ඒ නිසා තේරුම් ගත්ත කෙනාට කරන්න දෙයක් තියෙනවා. මතක තියාගන්න ඒක. තේරුම් ගත්ත කෙනාට නිරන්තරයෙන් අවධානයෙන් ඉඳලා මේ මම සංකල්පය සිතට එන වෙලාවට ඒ අල්ලා නොගැනීම තුලින් සේ කරන්නට. මේක නිකන් හරියට මේ සතුරෙක් එනතුරු සැඟවී බලා සිට සතුරා ඝාතනය කරනවා වගේ කඩුවකින්. එහෙම මිනීමරුමක් නෙමෙයි මේක. තමා ජය ගැනීම සඳහා තමන්ගේ කෙලෙස් නැමැති සතුරා විදර්ශනා ඥාණයෙන් ඝාතනය කිරීම නැත්තම් පහ කිරීම. ඒකට නෙවෙයිද භාවනාව කියන්නේ. ඒක නෙවෙයිද අර භික්ෂුන් වහන්සේලා අර උපාසකම්මට ඔක්කොම එකතු වෙලා කිව්වේ අපි තිලකුණ වඩනවායි කියලා.
ඔබටත් කරන්න තියෙන ඒක බව තේරෙනවනේ. ඊට මෙහා පැත්තේ තියෙන්න පුළුවන් පුංචි පුංචි භාවනාවල්. මාර්ගඵල නැහැ. තණ්හාව සෙවීමක් නැහැ. තණ්හාව යට වෙන්න පුළුවන්. පොඩි සමාධියක් හම් වෙලා තියෙන්නත් පුළුවන්. මට භාවනාව පිළිහිලා කියලා හිතෙන්නත් පුළුවන්. එහෙමයි අපට 100,000 ගණක් හම් වෙලා තිබෙනවා. යන්න මේක ධර්මයේ මූලික කොටගෙන යන්න. බුදු පියාණන් වහන්සේ මේ තණ්හාව සෙවීමට, තණ්හාංශය සෙවීමට සොයාගත්ත ධර්මයේ තමයි අනිත්‍ය. ඒ අපි භාවිතා කරන්න ඕනේ. ඒක ලෝකෙ සිදුවෙන සිද්ධියක් නෙමෙයි. ගස් කොළන් වලට සිදුවෙන දෙයක් නෙමෙයි. අපි නුවණින් භාවිතා කරනකොට සිදුවෙන දෙයක්. තේරුම් ගන්න ඕනේ එතකොට. එතකොට එතනින් පැහැදිලි කරනවා මෙය දුක නැති වූ තැන. කොතනද මෙය? රූප වේදනා සංඥා සංකාර විඥාන ස්කන්ධ පංචකය තුල පවතින තණ්හාව නැති වූ තැන. රූප තණ්හාව, ශබ්ද තණ්හාව, ගන්ධ තණ්හාව. ඒ නැති වෙන්නේ අනිත්‍ය හේවත් නැමැති ධර්මයේ සරණින්. ඉදං දුක්ඛන්ති දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාති භික්ඛවේ ඥානතෝ ආසවණං කයං වදාමි. හතරවෙනි කොටසත් අපි එනවා. එහෙනම් මේ උපාදානය නැත්තම් තණ්හාව නිරෝධ කරන්නා වූ පටිපදාව මෙයයි දන්න කෙනාට සහ දක්න කෙනාට. දැන් ඉතින් ඔතන ආයේ සම්මාදිට්ඨි සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත කියලා මේක එක පාඩම් කරගෙන පඩිපෙළේ යනවා වගේ යන්න එහෙම හිතන්න කල්පනා කරන්න එපා. ඔබ මේ තේරුම් ගත්ත දේ කරනවා නම් ඒ කරන සිද්ධිය තමයි සම්මා සංකප්පයේදී විග්‍රහ කරන්නේ. යහපත් කල්පනාව කියලා විභාගයට ලියන්න. මෙතනදී යහපත් කල්පනාව නෙමෙයි ගන්න ඕන. ඒ ආරම්මණයේදී ඒකට කියනවා ව්‍යාපාද සංකප්ප, හිංසා සංකප්ප, කාම සංකප්ප කියලා. ඒ වැරදි සංකල්පය. ඒ පංචස්කන්ධ ආරම්මණයේදී කාමයන්ගෙන් නික්මෙන්ට තියෙන කැමැත්ත තමයි නෙක්ඛම්ම කියන්නේ. අනික අනිත්‍ය කොට ගත්තාම තමයි කාමයන් මම කොට ගත්තොත් නිට්ටයයි නෙක්ඛම්මය කියලා කියන්නේ කාමයන් අල්ලගන්න නැතුව. ව්‍යාපාදයේ මම කොට ගත්තාම ව්‍යාපාදයෙන් ජයග්‍රහණය කරන්නට යනවා. එතකොට එතන තියෙන්නේ මොකද්ද අපි කතා කරන විදිහට ද්වේෂයෙන් අගතියට යාමක්. අගතියට යාම තුළ ධර්මයේ නැහැ. ධර්මයේ බවටපත් වෙන්නේ ව්‍යාපාදයෙන් නික්මෙන්ට ඕන. ව්‍යාපාදයෙන් නික්මෙන්ට ඕන ව්‍යාපාදයේ මම නොවන නිසා. නොවනවා නම් ඒක ඇති වුණ දේ නැති වෙනවා. ඒකනේ වහා සංසිඳවන්න කියලා කියන්නේ. ව්‍යාපාදයයි මම ව්‍යාපාදයෙන් කටයුතු කරන්න ගියොත් ධර්මයේ ඉක්මවා මම ක්‍රියාත්මක වෙනවා. ව්‍යාපාදයේ සංසිඳවන එකට භාවනාව කියනවා. අනිත්‍ය බලන එකට. අන්න එතකොට අව්‍යාපාද. ඔහුගේ සංකල්පය ව්‍යාපාදයෙන් නික්මීමට. හිංසාව කියන එකේ පවතින්නේ පරපීඩකත්වය කියලා මම කියලා තියෙනවා. හැම විටම මම අන් අයට රිදවන, පොඩි කරන, කපන කොටන හිංසා කරන. එහෙම සංකල්පයක් ගියොත් එතන අන්තවාදී වෙලා නැත්නම් අගතිගාමී ප්‍රතිපත්තියකට ගිහිල්ලා ධර්මයෙන් පිට පැනලා. දැන් මේ ගත්තොත් එහෙම හිංසාවෙන් වෙන් වෙන්නේ අනිත්‍ය නැමැති සරණෙන්, ධර්මයේ සරණෙන්. අන්න සම්මා සංකප්ප කියන එක භාවිතා වෙන්නේ මෙන්න මෙහෙමයි. සම්මා දිට්ඨියෙන් පසුව දැන් ඔය සම්මා දිට්ඨියට තමයි අපි කියන්නේ මේ ඥානතෝ භික්ඛවේ කියන එකට තමයි පෙන්වන්නේ තවත් තැනක දුක්ඛේ ඥානං දුක්ඛ සමුදය ඥානං දුක්ඛ නිරෝධ ඥානං දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය ඥානං අයං උච්චති තිබෙක්කේ සම්මා දිට්ඨිය. මේක දසවස්තුක සම්මා දිට්ඨිය නෙවෙයි ආර්ය සම්මා දිට්ඨිය. ආර්ය සම්මා දිට්ඨිය ලබන්නේ බණාසා එතනින් එහාටයි ආර්ය අෂ්ටාංගික මාර්ගය යන්නේ. ඒකයි ආර්ය අෂ්ටාංගික මාර්ගයට පැමිණීමට සෝත ආපන්න කියලා කියන්නේ. සෝත ආර්ය අෂ්ටාංගික මාර්ගය ආපන්න පැමිණෙනවා. බණාසා අර මම මගේ සංකල්පයේ තියෙන වර්ධ තේරුම් අරගෙන එසේ නොබලන්නට කෙනෙක් පිළිගන්නවා, පටන් ගන්නවා, ආරම්භ කරනවා. ඔන්න ආර්යගාම ප්‍රතිපදාව. දැන් අපිට සත්‍යවිභංග සූත්‍රය ආදී තැනක ගත්තාම සම්මා වාචා කියන එක විග්‍රහ කරනවා යහපත් වචන කතා කිරීම කියලා. ඔය ඉතින් සමාජයේ ජීවත් වෙනකොට පුද්ගලයෙක් වශයෙන් දසවස්තුක සම්මාදිට්ඨියේදී යහපත් වචන කතා කරන්න ඕන. බොරු පරුස කේලම් කියන කාරණාවලදී තියෙන්නේ මමනේ. ඒවා තියෙන්නේ මම. එතකොට ඒකේ තියෙන්නේ අර අගතිගාමී වීම. නමුත් මෙතන වචනය සම්මා වෙනවා කියන එකෙන් කියන්නේ ආදරයෙන් කතා කරනවට හරි නරක වචන කතා කරන නවත්තනවට නෙමෙයි. වචනය තුල නැද්ද මම? ඒ මම ඉන්න නිසානේ වචනෙන් ගහන්නේ. ඒ මම ඉන්න නිසානේ කියන වචනයක් බාරගන්නේ. එතකොට එතන වචනේ මම වුණාම සම්මා වෙන්නේ නැහැ. සම්මා වාචා කියලා කියන්නේ වචනය මම කොට ගන්න නැතුව නැති වෙන්න ආරිනවා නම්. තේරුම් ගන්න මේ කාරණාව. එතකොට එතනින් එහාට ගත්තහමත් ඒවා සම්මාදිට්ඨි සම්මා වාචා සම්මා කම්මන්ත. කම්මන්ති දෙන්නන් ප්‍රාණඝාත දත්තාන කාමිත්‍යාචාරය කියලා ඒ දසවස්තුක සම්මාදිට්ඨිය. ගැඹුරට එනකොට මේක සම්මාදිට්ඨින් අහම්බික්කේ දයන් වදාමි කියලා පැහැදිලි කළා වූ
මහා චත්තාරීසක සූත්‍රයේ මේක දෙවිධයකට පෙන්වලා තියෙනවා. ඉතින් තාමත් ගැඹුරුයි ටිකක් සමාජයට පැහැදිලි කරන්න අපහසු තත්ත්වයක් තියෙන්නේ. අපි ඉදිරි දවසකදී මේ පිළිබඳව තව හොඳ හොයලා කතා කරන්න බලමු. ඒ නිසා මේ වචන කතා කිරීමෙන් හොඳ වෙන එක නෙමෙයි. වචනේ මම කොට නොගැනීමෙන් සම්මා වෙන එක. කර්මාන්ත කියලා යහපත් කර්මාන්තයන් කරලා ජීවත් වෙන එක සම්මා කම්මන්ත කියලාත් කියනවා එහෙනම් පුද්ගලයෙක් වශයෙන් ජීවත් වීමේදී ඒක. නමුත් මෙතන නම් පෙන්වන්නේ ඊට වඩා කරුණක් මේ ආසව ෂය වීමේ මාර්ගයක් මේක. සම්මා කම්මන්ත කියන්නේ. එතකොට ඒක අර ජීවත් වීමේදී ආත්මාර්ථකාමීත්වයට නොයාම ඡන්ද දෝෂ බය මෝහ කියන එකෙන් අගතිර නොයා කටයුතු කිරීමක් වශයෙන් තමයි සලකන්ට වෙනවා. තවත් විදිහකින් කියන්නම් මේක. ඔබ යම් මොහොතක ඒ හම්බ වෙන ආරම්මණයේදී මම සංකල්පයට හසු නොවි එය නිමා කරන්නට උත්සාහ කරන්නේ නම් ඔබ යන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ. ආයේ මම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ කොතනද ඉන්නේ පඩිපෙළක දැන් මෙතනයි අතර වෙලා ඉන්නේ කියලා හොයන්න යන්න එපා. මේ එකක් කරනකොට සියල්ල සිදු වෙන දෙයක් මේ බුදුදහම. ඔබ මේ දේ කරන්න. එතකොට සතර සතිපට්ඨානෙ වැඩේවි. ඔබ මේ දේ කරන්න. සත්බොජ්ජංගේ වැඩේවි. ඔබ මේ දේ කරන්න. සතර ඉර්ධිපාද වැඩේවි. සතර වීරිය වැඩේවි. අන්න එහෙමයි මේක. මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම තේරුම් අරගෙන පළවෙනි කියන 34ට වෙන වෙනම යනවා හැම නෙමෙයි. ධර්මීය තේරුම් අරගෙන අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලන විට වැඩෙන්නේ බෝධිපාක්ෂික ධර්මයි. මෙන්න මේක තේරුම් ගන්න ඕන. එහෙමනම් අපි අද පැහැදිලි කර වදාරන්න උත්සාහ කරන්නේ කොමක්ද? භාවනා කරන්නේ කොහොමද කියන එක. භාවනා කරන්නේ මොකටද කියන එක. දැන් තේරෙනවද භාවනා කරන්නේ තණ්හානුසය ඉවර කරන්න. තණ්හානුසය නිසා දුක හටගන්නේ. ඒවයි ආශ්‍රව කියලා කියන්නේ. ආසව ෂය වීමේ මාර්ගයයි තණ්හාව කියලා කියන්නේ. එhmenan මේ කාරණාව තේරුම් ගන්න විට ඔබට අර විවිධ භාවනා විවිධ තැන්වල කරන විවිධ මාත්‍රකායටතේ පවතන භාවනා සියල්ල සමතයන්ට වැටෙනවා. ඒක ආරි සත්‍ය අවබෝධයේ මගක් වෙන්නේ නැහැ. ඒක ආසාවක් කරන මාර්ගය වන්නේ නැහැ. ඒ සඳහා ඔබට අර වික්ෂුන් වහන්සේලා 30 දෙනා වහන්සේ වදාලා වගේම ඔබටත් මේ දේ තේරුම් ගැනීම තුළ කාගේවත් තල්ලුවක් නැතුවට කවුරුත් ඇදගෙන ගියේ නැතුවට Tamanටම මේ දේ වර්තමානයේ ජීවත් වෙමින් කරන්න පුළුවන් වෙනවා. මෙහෙමත් ගාතාවක් තියෙනවා එකක් කියලාම අවසන් කරන්නම්. නතේව ඉදං කුසීතේන බාලේන අවිජානතා නිබ්බාණං අධිගන්තබ්බං සබ්බ ගන්තප්ප මෝචනංති. ඔන්න ගාතාව. මේ හොඳ වචනයක් කියලා තියෙන්නේ. සියලුම කෙලෙසුන්ගෙන් මිදීමට හේතුව වන නිර්වාණය කියන එක නොදන්නා වූ අවිජානතං බාලෝ අඥාන කුසීත පුද්ගලයාට කල නොහැක්කක් ලබන්නට නොහැක්කක්. එහෙනම් අඥාන වෙනුවට එතන ඥාන ගන්න වෙනවා, කුසීත වෙනුවට වීරිය ගන්න වෙනවා. අන්න එතකොට අර සියලු සබ්බ ගන්තබ්බ කියලා ගන්ත කියන වචනයක් පාවිච්චි කරලා එතනින් පෙන්වන්නේ සියලු මෝචනං කියන්නේ මිදෙනවා කියන එකනේ. සමන්ත තියෙන දුකට හේතු වලින් මිදීමට කුසීත පුද්ගලයාට හෝ අනුවන තැනැත්තාට පුළුවන් කමක් නැහැ. ඒක පුළුවන් කමක් තියෙන්නේ මෙන්න මේ කියන ඥානතෝ පස්සතෝ කියන මේ දැනගන්න දැක ගන්න කෙනාට. ඒක විග්‍රහ කරන්නයි මම මේ ගාතාවත් ගත්තේ. එhmenan අපි මේ අද ධර්මදේශනාව තුළ භාවිතා කළේ සෑම දිනම ධර්මයේ තේරුම් ගත්තයින් පසුව එකිනෙකා පෞද්ගලිකව සිටමින් තම තමන්ගේ සැඟවුණු තණ්හා අනුසයන් මතුවෙන මොහොතට එය දැක ගනිමින් යලි තණ්හා අනුසය නොතබා නිමා වෙන ක්‍රමයේ භාවිතා කරන හැටි. මේකට වෙනම ඉරියව්වක් ඉල්ලන්න එපා. මේක ඔබේ යුතුයකම් තුල තියෙන දෙයක්. මේකට ඉවත් වෙන්න අවශ්‍ය වෙන්නේ ප්‍රසිද්ධ පාපී ධර්මයන්ගෙන් වැරදි කර මේක කරන්න බෑ. යහපත් ජීවිතයක් ගත කිරීම පමණයි. ඒ යහපත් ජීවිතයේදී කොයි මොහොතේ කොතනදී ලෝභ දේශ මොහයන් හට ගන්නවාද කියන එක දන්නේ ඔබ පමණයි. මොකද ඔබට ආවේනික තරහව තියෙන එක සංකල්පයක. තව කෙනෙකුට තවත් දෙයක්. එහෙමයි ඒක. ඒ ශේස්ත්‍රයන්හිදී මේ දේ මෙහෙම වෙන්නට පුළුවන් නේ කියලා කල්පනා කරන්න ඕන. මේ පිළිබඳ උදාහරණයක් මම ඔබට තියෙනවා. මේ මෑතදී මම එක කතා කළේ. මෙන්න මේ පාඩම ඉගෙන ගන්න. අහිංසක සතා වනාන්තරයේ ඉන්න මුවා.
ඌට කෑම එක ඉරියව්වක්, නිදීම තව ඉරියව්වක්, වතුර පානය කිරීම තව ඉරියව්වක්, ඇවිදීම තව ඉරියව්වක්. නමුත් මේ සිව් ඉරියව් හෝ තවත් ඉරියව් භාවිතා කරද්දී ඔහුගේ තවත් කල්පනාවක් නැද්ද? කන් දෙක දෙපැත්තට හරවගෙන. කොහෙන් අනතුරක් එයිදැයි කන් දෙක හරවගෙන විමසිල්ලෙන් ඉන්නවා. අර වැඩ වෙනයි විමසිල්ල වෙනයි. මේකම තමයි මට ඔබටත් කියන්න තියෙන්නේ. දන්නේ නැත්නම් සතිපට්ඨානයේ වඩන හැටි තියෙන් ඉන්න මුවෙකුගෙන් ඉගෙන ගන්න කියලා තමයි. මුවා සියල කටයුතු කරනවා. ඒ සියල කටයුතු කරන ගමන් ඌට තුගේ ජීවිතය අනතුරක් එයිද කියන හැඟීමෙන් නිරන්තරයෙන් විමසිල්ලෙන් ඉන්නවා. මම කියන මෝඩයා, මම කියන මුලාව සැඟවී සිට කොතනී ඒ විදයි කියන්න බෑ. එන විට දැක ගන්න ඔබ මේ සිහිය භාවිතා කරන්න. එවිට ආසානංකයන් වදාමි මාත්‍යේ ඉස්සරහට යන්න ඔබට හැකි වෙනවා ඇති. එසේ කර ගැනීමට මෙම ධර්මානුශාසනාවද ප්‍රයෝගී කර ගන්නා ලෙස මතක් කරමින් ධර්මානුශාසනාව නිමා කරනු ලබනවා. සෑම දිනාටම තෙරුවන් සරණයි.